අපි question set 16 එකේ ඉඳන් එන exam marks DB කියන database එකත් එක්ක තමයි එන්නේ. ඒ කියන්නේ question set 16 එකේ කතා කරපු main scenario එකට තේ තමයි තාම continue කරගෙන යන්නේ. ඉතින් මට හම්බෙලා තියෙනවා අද question set 27 එක. ඉතින් අපි බලමු මට මොන වගේ task එකක්ද මේකෙන් හම්බෙලා තියෙන්නේ කියලා. අපිට first question එක තියෙනවා what is the number of students studying in class 11A? එතකොට කොච්චර student ලා ගාණක් class 11A වල study කරනවද කියලා අපිට හොයන්න තියෙන්නේ. මීට කලින් මේක කරලා තියෙනවා. කොහොම ලේසි cover එකක් තියෙන්නේ. අපිට select කරන්න තියෙන්නේ. ඉතින් මේකේ අවශ්‍ය මේ ටේබල් එක මම කිව්වොත් number of student කියලා අහන නිසා මේ කෙලින්ම student කියන ටේබල් එක අරගන්න පුළුවන්. class 11A කියන නිසා අපිට කෙලින්ම class කියන ටේබල් එකත් ගන්න පුළුවන්. ඉතින් මේ ටේබල් දෙක විතරයි අපිට join කරගන්න වෙන්නේ. ඉතින් මම මේකේ student ලා කීයක් අහනවද කියලා නහන්නේ. ඒ නිසා මම මේකේ student index number එකේ මේකේ count එක ගන්න. අපි දැනටමත් දන්නා count කියලා keyword එකක් තියෙනවා. මේකෙන් තමයි count එකක් අපි ගන්නෙ. මම මේ කලින් වීඩියෝ වල කතා කරලා තියෙනවා මෙන්න මේ keyword එක ගැන. student index numbers වල count එකක් ගන්නවා කොහෙන්ද මම අර කිව table එකේ කියන්නේ student table එකයි class කියන table එකයි මම ඉන්නේ join කරගෙන ඉන්නවා මේක වෙයක් කියලා දාලා condition එක ගන්නේ class name එකක් තමයි දීලා තියෙන්නේ මට ඒකේ මේ class name එක equal වෙන්න ඕන 11A වලට ඉතින් මෙතන මොකද්ද කරලා තියෙන්නේ කියලා බැලුවොත් මම count එකක් කරන් තියෙනවා index numbers වල එතකොට කොහින්ද අරන් තියෙන්නේ student කියන table එකයි class කියන table එකයි නේ join කරගන්න. අයි class කියන table එකේ join කරගත්තේ අපිට condition එක තියෙනවා class A කියලා. ඉතින් class කියන table එකේ join කරගද්දී අපි දන්නවා class කියන table එකේ primary key එක student කියන table එකේ foreign key එකක් වෙලා තියෙන නිසා අපි මේක equal කරගන්න ඕන මේ on කියන keyword එක දාලා මොකද අපි පිළිතුර partition එකකින් තරව ගන්න ඕන නිසා ඉතින් මේක run කරලා බලන්නම්ම අපිට count එක 4 කියලා එනවා. ඉතින් මේ count කියන එක ඔයාලා දන්නේ නැහැ කියලා හිතමුකෝ. මම මේක මෙහෙම ගත්තොත් අපිට මෙන්න මෙහෙම ස්ටුඩන්ට් ලගේ ඉන්ඩෙක්ස් නම්බර්ස් ගානක් එනවා. ඉතින් මෙතන ඉන්ඩෙක්ස් නම්බර්ස් 4ක් එනවනේ අපිට රිසල්ට් එක විදියට. මෙන්න මේකට count කියලා කීවර්ඩ් එක දාපුවාම මේ රිසල්ට් 4 ඒ කියන්නේ මෙතන අපිට rows 4ක් එනවා. මේ rows ගානේ count එක අපිට 4 කියලා එනවා මේ විදියට. අපි බලමු ඉන්න question එක මොකක්ද කියලා. Find the number of students who scored between 40 and 90 marks in all subjects in the first term examination. අපිට වරහන් අස්සේ දීලා තියෙනවා number of data records කියලා. ඒ කියන්නේ data records කොච්චරද කියලා තමයි අහන්නේ. ඒකට find කරන්න කියලා තියෙනවා number of students. අපිට මෙතනින් number of students කියන නිසා student කියන table එක ගන්නත් පුළුවන්. ඒ වුණාට student කියන table එක ඕනේ නැහැ. මොකද student exam mark record කියන table එකේ අපේ තියෙනවා student index number කියන column එක මේ. ඉතින් අපේ student කියන table එකේ තියෙන primary key එකක් තමයි index number කියන්නේ. ඒ index number එක අපේ student exam mark record කියන table එකේ student index number විදිහට foreign key එකක් වෙලා තියෙනවා. ඉතින් ඒ foreign key එකේ count එකක් අරගෙන අපිට මේක ගන්න පුළුවන්. ඉතින් මම ඒක query එකෙම කියන්නම්. score ගාන ගද්දි කොහොමද student exam mark record කියන table එක කොහොමද ඕන? all subject කියද්දි අපිට මම ඉස්සෙල්ලා question set වලත් කතා කිව්වා all subject කියද්දි කොහොමද ඉතින් subject කියන table එක අවශ්‍ය වෙන්නේ නැහැ. කොහොමද all subject වල තමයි එන්නේ. එතකොට first term examination කියද්දි කොහොමද ඉතින් මේක අපිට join කරගන්න වෙනවා. ඉතින් මේකෙත් මම දාගන්න select කියලා. ඉතින් මේකේ student exam mark record කියන table එකේ student index number විදිහට තමයි තියෙන්නේ. මම මේක දාගන්න student index number කියලා. මම දැන්ට count කියන එක දාන්න නැතුව මම මේක දාගෙන යන්න. මම from කියලා දීලා මම කිව්වා table ටික initial කරගෙන ඉන්න. ඉතින් මේක මම ඊළඟට where කියලා condition එක දාගන්න. අපේ condition එක වෙන්නේ ඉතින් first term සහ marks තියෙන්න ඕන 40 and 90 අතර. ඊළඟට and කියලා දාලා අපේ marks ටික තියෙන්න ඕන between 40 and 90. ඉතින් මෙච්චර තමයි cover එක තියෙන්නේ. ඉතින් මේ cover එකේ ගත්තොත් අපිට student exam mark record කියන table එක අරන් තියෙනවා. මොකද අපිට මේ marks ටිකක් දීලා තියෙනවා condition එකේ විදිහට. මොකද අනිත් එක student index number කියන column එකත් අපිට ඕන. අනිත් එක තමයි exam term කියන table එකයි කියලා ගත්තොත් අපිට condition එකක් විදිහට තියෙනවා first term කියලා. ඉතින් ඒ table එකත් අපිට enable කරගන්න වෙනවා. ඉතින් වෙනදා වගේ මේ enable කරද්දි අපිට පොදු column එක අපි equal කරගන්න ඕනේ. ඉතින් මේ exam term කියන table එකේ MID එක primary key එක තියෙනවා. ඒ primary key එක student exam mark record කියන table එකේ foreign key එකක් වෙලා තියෙන නිසා අපිට මේ දෙක equal කරලා අපේ පිළිතුර කාටේෂන් වීමකින් තොරව ලබා ගන්න පුළුවන්. ඉතින් මම මේක run කරලා බැලුවොත් අපිට පිළිතුරු ගොඩක් එනවා. ඉතින් අපිට අහලා තිබ්බේ count එකක්නේ. ඉතින් count කියලා දාපුවාම දැන් අපි run කරලා බැලුවොත් අපිට එනවා 19 කියලා count එකක්. ඉතින් අපෙන් අහලා තිබ්බේ number of data records කියලා. ඉතින් අපේ මෙන්න මේක හරි. දැන් මේකේ ඔයා දකින්න ඇති ඉස්සෙල්ලා එකේ එකම row එක duplicate වෙලා තියෙනවා. දැන් අපිට duplicate වීම වළක්වා ගන්න ඕන නම් දැන් මේකේ මේ question එකේ හැටියට නම් ඒක නෑ. අපිට තියෙනවා මෙන්න මෙහෙම keyword එකක්. ඉතින් මේ keyword එක දාපුවාම වෙන්නේ අනවශ්‍ය duplicate තියෙනවා නම් ඒව ටික අයින් වෙලා යනවා.
ඉතින් මේ කීවර්ඩ් එක අපෙන් අහලා තිබ්බේ නෑ. මම දැනගන්න තමයි කිව්වේ. ඉස්සරහට වැදගත් වෙයි ඒක. අපි ඊළඟ question එක බැලුවොත් what is the number of students appearing in the subject of science in the second term examination out of the student studying in all classes in grade 11? මේක කියලා තියෙන්නේ grade 11 වල ඉන්න ළමයි සහ ඒ ළමයිගෙන් කොච්චර පිරිසක් second term එකේ science කියන subject එකට පෙනී හිටියද කියන එක. මම මේක මේ question එකෙන් එක එක table විස්තර කරන්න නැතුව කෙලින්ම මම ඔයාලට කෝර එක type කරලා පෙන්නන්නම්. මොකද පොඩ්ඩක් මේක පැටලෙන කෝර එකක්. මම කෝර එක type කරගෙන ඔයාලට අන්තිමට explain කරගෙන යන්න. ඒක කරනවා. ඉතින් මම මේකේ කරගෙන තියෙනවා. මෙතනින් select කරන්න කියලා තියෙන count එක. මම මේකේ count එක මොකක්ද කියන එක තාම දාලා නැහැ. ඒක as කියලා පෙන්නන්න තියෙනවා science students කියලා. ඒ කියන්නේ මෙන්න දැන් මෙතන පෙන්නනවානේ count එක student index number කියලා. මෙන්න ඒක තමයි මේ ඒ වෙනුවට තමයි අපි මෙන්න මේක දාන්නේ. ඉතින් as කියලා දාලා අපිට නමක් දෙන්න පුළුවන් ඕන වෙලාවක. අපි ඉස්සර නම් දුන්නේ නැහැ. මේකේ අපිට හඳුනා ගැනීම පහසුට තමයි මේක දාලා තියෙන්නේ. ඊට පස්සේ ක්‍රම එකක් දාලා අපි ආයෙ count එකක් කරන් තියනවා index numbers වල. ඉතින් index numbers ගන්න ඕන අපිට student කියන table එක කොහොමද ඕනනේ. ඉතින් මම මෙන්න මේ keyword එක ගැන ඉස්සෙල්ලා කුවර එකේ කිව්වේ මෙතනට ඕන වෙන නිසා. මොකද මෙතන duplicate වෙන values වගේක් තියෙනවා. ඒක duplicate වෙන එක නවත්ත ගන්න තමයි මේක අපි දාගත්තේ. ඉතින් මේකේ student exam mark record කියන table එක ඕන මම මේ bracket දෙක අස්සේ පුරවද්දි. එතනට තමයි මට ඒක ගොඩක් දුරට ඕන වෙන්නේ. ඒ වගේම කොහොමද ඉතින් student exam mark record කියන table එක ඕන අපිට මේ අනිත් table වල තියෙන පොදු column ටික equal කරගන්න ඕන කියන keyword එක දාලා. ඉතින් subject කියන table එක සහ exam term කියන table එක අපිට ඕන. මොකද අපේ exam term එක සහ subject එක තියෙනවා condition එකක් විදිහට. ඉතින් condition එක දාන්නේ මම where කියලා නෙමෙයි. ඒක මම කියන්න අපිට class කියන table එක ඕනේ නැහැ grade 11 කිව්ව පළේට. මොකද grade 11 වලට තමයි අපි database එක create කළේ. ඉතින් මේකේ මම දාන්නම් අපි ළඟ තියෙනවා case when කියලා keyword එක. මම මේකේ දාගන්නම් අපේ subject name එක science සහ and කියලා දාලා අපේ term name එක second term කියලා. ඉතින් මේකේ පොඩ්ඩක් පැටලි සහගත වෙන්න පුළුවන්. පැටලලා ගන්න නැතුව වෙන්න තමයි මම මේක ලස්සනට කියාගෙන යන්නේ. ඉතින් මේකේ then කියලා දානවා අපි. මෙහෙම වුණොත් අපිට මේ student ලගේ index number එක මේ student exam mark record කියන table එකෙන් තමයි ගන්නෙ. එතකොට මේ ටික අරන් දෙන්න කියලා තමයි කියන්නේ. ඉතින් මම මෙතනින් කළේ මොකද්ද? case when කියලා දාලා තියෙනවා. මේක නිකන් if condition එකක් හා සමානයි. ඒක කිව්වොත් case when subject name එක science සහ term name එක second term වුණොත් මේ then කියලා දාලා තියෙන්නේ. අපිට student index numbers ටික අරන් දෙන්න. ඉතින් මේකේ full එක ගත්තොත් මේක bracket අස්සෙන් තියෙන්නේ. ඉතින් ඒ index numbers ටික අරන් දුන්නාම ඒකේ count එකක් අපිට අරන් දෙනවා. මේක තමයි සරල තේරුම. ඉතින් අපේ කිව්වේ subject name එක science වෙන සහ term name එක second term වෙන කියලානේ. එතකොට අපි ඒ subject name එක science වෙන සහ term name එක second term වෙන student index numbers වගේක් අරන් තියෙනවා. ඒකේ count එක පෙන්නනවා. ඒකේ count එක ගන්න කියනවා. ඒකේ count එක අපි පෙන්නන්න කියන්නේ මෙන්න මේ නමින්. එතකොට අපි execute කරාම බලමු. ඊට පස්සේ count එකක් ගන්න කියලා තියෙනවා. listing කියලා keyword එකක් දාලා index numbers ගන්න. එතකොට මේක all students ලගේ index numbers ගන්න. එතකොට අපිට index numbers ගන්නක් වෙනවා. මේ හැම student කෙනෙක්ගේම index numbers ගන්නක් තමයි එන්නේ. මම මේක run කරලා බැලුවොත් ඉතින් මේකේ පොඩි keyword එකක් මට මග හැරුණා. මෙතනින් මම දාන්න ඕන end කියලා. මොකද if condition එකක් තියෙන closing curly bracket එකක් වගේ මේක end වෙනවා කියලා තමයි මෙතනින් කියලා තියෙන්නේ. මේක එතකොට ආයෙ මම පැහැදිලි කරන්න. case when කියලා දාලා තියෙනවා when subject name එක science සහ term name එක second term වුණොත් then student index numbers ගන්න අරගන්න කියලා. ඊට පස්සේ මේක ඉවරයි කියන්නේ මෙතනින් case කියන එකෙන් start වෙනවා end කියන එකෙන් මේක ඉවර වෙනවා. එතකොට මේ ඔක්කොගෙම count එක අපි ගන්නවා. එතකොට ඒ count එක අපිට science students කියලා පෙන්නන්න ඕන. එතකොට අපි වෙනම index numbers ගණනක් ගන්නවා all students ලගේ. මේක මම run කරලා පෙන්නන්න. අපිට මෙතනින් පේනවා all student ලා 8 දෙනෙක් ඉන්නවා, science student ලා 8 දෙනෙක් ඉන්නවා කියලා. කියන්නේ ඒ හැම ස්ටුඩන්ට් කෙනෙක්ම ඒ සයන්ස් කියන එක්සෑම් එක සෙකන්ඩ් ටර්ම් එකේ ඉදලා තියෙනවා. මම මේකේ ඩේට් එකක් වෙනස් කරගෙන පෙන්නනවා. ඉතින් මේ stu_001 කියන ස්ටුඩන්ට් ගේ සෙකන්ඩ් ටර්ම් එකේ සයන්ස් කියන සබ්ජෙක්ට් එක මම වෙනස් කරන්නම් මැතමැටික්ස් වලට. එයාට 95 ස්කෝර් එකක් තියෙනවා.
දැන් මම මේක රන් කරලා බැලුවොත් ස්ටුඩන්ට්ලා 8 දෙනෙක් ඉන්නවා ස්ටුඩන්ට්ලා 7 දෙනා. ඒ කියන්නේ සෙකන්ඩ් ටර්ම් එකේ සයන්ස් කරපු ස්ටුඩන්ට්ලා 7 දෙනා ඉන්නේ. මොකද බං මෙන්න මේ ඩේටා එක වෙනස් කරපු හින්දා මම ආයෙක සයන්ස් වලට මාරු කරගන්න. එතකොට අපි මේක රන් කරලා බැලුවොත් ඕල්ඩ් ස්ටුඩන්ට්ලා 8යි සෙකන්ඩ් ටර්ම් එකේ සයන්ස් කරපු ස්ටුඩන්ට්ලා 8 දෙනෙක් ඉන්නවා. ඒ කියන්නේ හැම ස්ටුඩන්ට් කෙනෙක්ම මේක කරලා තියෙනවා. ඉතින් බලමු ඊළඟ ක්වෙස්චන් එක මොකක්ද කියලා. Find the following details of 11A class students who scored more than 60 marks in mathematics in the second term examination. එතකොට 11A කියද්දී අපිට කොහොමද class කියන table එක අවශ්‍ය වෙනවා. students කියද්දී මෙතන අපිට මේ මෙන්න මේවා ටික තමයි select කරගන්න කියලා තියෙන්නේ. එතකොට මේවා ටික තියෙන්නේ student කියන table එකේ. score එකක් දීලා තියෙනවා more than 60 කියලා. එතකොට student exam mark report කියන table එක ඕන වෙනවා. mathematics කියලා subject එකක් දීලා තියෙනවා. එතකොට subject කියන table එකක් ඕන වෙනවා. second term කියලා දීලා තියෙනවා. term කියන table එකක් ඕන වෙනවා. අපිට තියෙන table ඔක්කොම ටික inner join කරගෙන මේ වැඩේ කරගමු ඉතින්. මම select කරගන්න කියන්නම්. මට දීලා තියෙන column ටික මම දෙන්න. admission number එකයි first name last name mark date examination. මම මෙතන from කියලා දෙන්න. ඉතින් මේකේ index number එකයි first name එකයි last name එකයි තියෙන්නේ. අපේ student කියන table එකේ index number එක අපේ student index number එක ගන්නත් පුළුවන්. student exam mark record table එකේ. ඒ වුණාට overall අපිට student කියන table එකේ මෙන්න මේ data තුනම ගන්න පුළුවන්. mark කියන table එක තියෙන්නේ student exam mark record කියන table එකේ. exam date එක තියෙන්නේ exam term කියන table එකේ. අපිට කොහොමත් පිළිතුරු වශයෙන් ඒ table ටික join කරගන්නත් වෙනවා. අපිට subject කියන table එක සහ අනිත් table ටිකත් කොහොමත් conditional වල නිසා inner join කරගන්න වෙනවා. ඉතින් මම මේ table ටික inner join කරගෙන ඉන්නවා. බෑ කියලා condition එක දාගන්නම්. අපේ condition වෙනවා more than 60 වෙන්න ඕන, subject name එක mathematics වෙන්න ඕන, second term වෙන්න ඕන, grade 11A වෙන්න ඕන. මම මේ ටික add කරගෙන ඉන්නවා. ඉතින් මම මෙතනින් කරලා තියෙන්නේ class name එක 11A වෙන සහ term name එක second term වෙන සහ marks more than 60 වෙන සහ subject name එක mathematics වෙන මේ සියලුම condition සපුරාලන index number එක first name එක last name එක mark සහ exam date ටික අරන් දෙන්න කියලා. ඉතින් මේ වලට මම inner join කරගත්තා student exam mark record කියන table එකයි student කියන table එකයි class කියන table එකයි subject කියන table එක සහ exam කියන table එකයි කියන අපේ database එකේ තියෙන සියලුම table ටික inner join කරගත්තා. ඒ වලට ඔයාලට බලා ගන්න පුළුවන් on කියන keyword එක දාලා ඒ පොදු column ටික මම හැම table එකෙම ඒ පොදු column ටික equal කරගෙන තියෙනවා. ඉතින් මම මේක run කරලා බලන්න. ඉතින් අපිට මේ විදිහට details ටික එනවා more than 60 mathematics subject එකේ second term එකේ grade 11 වල. ඒ කියන්නේ class name එක 11A වල. දැන් බලමු ඊළඟ question එක මොකක්ද කියලා. Find the number of students class A who scored more than 60 marks in the science subject in the second term. ප්‍රශ්න කියපු ගමන් අපිට දැන් තේරෙනවා මොන table ටික join කරගන්න ඕනේ කියලා. class 11A කියද්දී class කියන table එක ඕන. කොහොමත් class කියන table එක අපිට ගන්න වෙන්නේ student කියන table එක හරහා. එතකොට student කියන table එකත් අපිට inner join කරගන්න වෙනවා. marks එකක් දීලා තියෙනවා more than 60 කියලා. එතකොට student exam mark record කියන table එක ඕන. science කියන නිසා subject කියන table එක ඕන. second term කියන නිසා term කියන table එක ඕන. එතකොට බලද්දී අපිට සියලුම table ටික ඕන වෙනවා. මම අලුතෙන්ම කෝඩ් එක type කරගන්න select number of student කියන ලියන්නේ මම කෙලින්ම count කියලා දාන්න. අපිට student ලගේ index numbers වලින් count එකක් ගන්න පුළුවන්. එතකොට කොහොමද අපිට student කියන table එකත් ඕන වෙනවා. මම from කියලා දීලා මම කිව්වා table ඔක්කොම ටික join කරගෙන ඉන්න. ඉතින් condition ටික දෙන්න. අපේ condition ටික වෙන්නේ grade 11A වෙන class name එක 11A වෙන්න ඕන, marks more than 60 වෙන්න ඕන, science subject එකේ second term වෙන්න ඕන. ඉගෙන යන්න ඒ condition ටික. මෙතන මම කියලා තියෙන්නේ class name එක 11A වෙන, term name එක second term වෙන, subject name එක science වෙන සහ marks more than 60 වෙන අයගේ index numbers ටික අරගෙන එකේ count එකක් ගන්න කියලා. ඉතින් මේකට student exam mark record කියන table එකයි, student කියන table එකයි, class කියන table එකයි, exam term කියන table එක සහ subject කියන table ඔක්කොම inner join කරගත්තා. ඒ කියන්නේ අපේ database එකේ තියෙන ඔක්කොම table ටික. ඉතින් මේක run කරලා බලමු. අපිට count එක එනවා 3 කියලා.
ඉතින් අපි මේ විදිහට තමයි අපේ question set එක ඉවර කරගත්තේ. ඉතින් අද අපිට හම්බෙච්ච අලුත් keywords වල වැඩිදුර තොරතුරු මම first comment එකේ දාලා තියන්න. ඉතින් අපි ඊළඟ question set එකෙන් හම්බෙමු.